මගේ පර්සනැලිටි එක මිනිස්සුන්ව කන්ෆියුස් කරනවා. මම හෙන සෝෂල් මනුස්සයෙක්. ඉක්මනට යාළුවෝ හදාගන්නවා, ඉක්මනට මිනිස්සුන්ට ක්ලෝස් වෙනවා, කල්ලි ගැහෙනවා. හැබැයි වෙලාවකට මං අතුරුදහන් වෙනවා. කෝල් එකකටවත් ආන්සර් නොකර ආතල් එකේ පාඩුවේ තනියම ඉන්නවා. සමහර වෙලාවට මං ගිරිය කඩාගෙන කෑ ගහනවා. ඕනේ දෙයි එපා දෙයි හැම එකම කියවනවා. ඒත් සමහර වෙලාවට මං ඉන්නවද නැද්ද කියලාවත් හොයන්න බෑ. මොකද ඔව් නෑ බෑ කියන්නවත් මං කට අරින්නේ නෑ. සමහර වෙලාවට මට දේවල් එක්ක හරියට කේන්ති යනවා. ඒත් වෙලාවකට හෙන ගැහිලා ගියත් ගානක් නෑ. ජීවිතේ සමහර වෙලාවල් වලට මම ලොකු ටර්න්ස් ගන්නවා. හැබැයි වෙලාවකට මං ඔහේ දපලා ඉන්නවා. හරියට මේ ජීවිතේ මගේ නෙමෙයි වගේ.